Nah, apa yang lo rani seren? Atyas. Dan miam lo nama kira mangkir ini kepai kira ini nama kira kan? Tim dem. Hebat. Ekanam parama arte pinasitte vero. Pinasitte inne. Ina apara nivan da kinnam e dharma deshana hetu veva kala patami karannone. Ahana kenak ahannone daaya wenak kenak. Daik kebenaran ini, enam ini mati sandarasan bawa telah berdak nih, apitnya niwanda kini lebih nih mati sandarasan itu lah. Lasan zul pura agen, metenam pacaran kita kyu agen niwanda kini lebih nih, nih itu lini mah orang kediri ekna, pal orang ekna, tau kena tirisi agar nama nih, orang terang ini mina, ti kian hamu tu guru tu mandang bayar nih, kelim mau kian, udah mata nanti kerana nanti ikut, nih orang terang dia orang lagi nanti kerana dia orang hamu tu guru, ini orang mama terang, ini udah mata niwanda mau tu, lagi niwanda mau tu pelajaran kado. Beh, maki shraddha pahera gana kaato? Beh, pahera gatte ikma dhe, me bana kiya nahi pahera gatte ikma kawal me lasana da satu ting inna pane Ubohan da satu ting inna pane Bana kiya ki inna pane, hebe oka kama dhipa kade Sasra dhipa kade, oba hitana kenek kiya bana pade ya nevento kiya nne Kocchra dhipa kaya Luku dhipa kaya, sasra dharam yana muna kaya nne Ne, mukadda vini tawa kine dharam deshna kado na dharam yana kama nne Dharma ini kena sahmin nasi kah, honda tak kena wah, honda tak kena kita mana? Eh, tak kena kita mana? Ah, ini kanan mana? Ina apel loko, apel langka, bina sen bodat dewa ti, mana? Ika bina sri yutu yana agit. Emana itu me madde hayata paluna tu dengne bau tu ante. Ika tulen ane maaf ya. Ika ikam me perisan nawa ke panak ya ane ante terkawat dewa ti, ngadine? Ntar bahiru beri ko bahiru badu gatto lagi samai. Badu kan, ketika negara yang lain cuma minyak kena nolnya itu masuk hari dah kilo, kira kilo ya, masuk hari dah, panas teh teh, ayam tu rontok bisai, tapi kalau dekat hati lagi itu, masuk hari dah, mangko pas orang kita hari bahasa nama mau, dharma skanda tu ini masuk hari dah ini, rupi lut, masuk hari dah, itu hebat panas kira ni pun pinjam, ni berapa ni? Ikan dah ayam ni nak kutiak kah dah, ayam tu pin, dupat ayam ni dah ayam ni dah ni apa ni mungkin lah. Komat tuh ya apida ayam mana itu banyak iya mana tuh ini banyak iya itu mana? Ikan ini apida ini ikan putta, yang tawat juga ikan untuk tarik kerja. Arak sah, ikan mama bodi enna tuh dawa mat dina balon mama itu orang ni, apik sisya enta tapi kaya di nature ay, apik anjuran kalayan itu tapi tegin na bohong dini unna sah teh matam, bye bye. Ini bye bye lah, mikir akin nabe, mungkin ada rumah badi yang matenya, abinya badi yang matenya, laba sah karma sah, iya ikan betta. Dharma wadi ni kapa itu? Apa itu ani bela ni? Ini sahpi mek ati itu kerana apa itu kehemat leda kena ni? Unak na? Eh unat itu mana mang deras dahai itu mana langka yang presid tu? Eh ready ke panik kela? Upas ramal ana ada kata apa? Eka ni mati ke ganat itu mana? Eka mang datet? Nah, ena adem ambala berut tu ini? Nah, mata orang ni hari itu awam tu perisah kadeh ni teran tu boru berita membentang ni dalam pasca kela bayi nama nisungnya apa itu berita? Nah, metana me budu enno agi dalah, idara gila pasca ugaran agi apa dada? Nah, thamang abang tu adaram yang sirena ghee pirisak pun api bata, ikatui me swami naha sila silva tu enno ni dah, ayakyo silva tu enno ni, tapi dada me sahasa ni bebal ini, netu me kudan agi leh dua agi leh dania reskara agi leh, hamduru bosat tu enno misa sahasa ni diunu enno, nah, kodi kana hambu karal sahasa ni diunu enni, nah, ekin karan na pulang seve loket karan net na. Dari reskalat kau mampu naik ke daerah ni kau beda dengan orang loket. Ia mungkin, ia mungkin. Kau tu berjalan sahdi. Labirin labirin, lobo mana? Minis. Enam biksuan biksuan nahasal minisu ni. Kelas tiada mana? Dari galak ni negara tu berjalan mana? Raja unawa kau mana? Darah mana? Beri dia nama mana kau? Nanti dia. Ghee kau mana? Hari hebe arah kau yang ini dia nama kau. Anda ni siura yang ini dia hebe mana kau? Nah, nama tu dia. Aneh, ini sah. Apa yang kita dah suka, apa dia mawasnya, apa balan lori, thawa kita buat apa kita, sidda. Nah, adesha nama kita kali pandita, sahane dia mahasiswa, dari Maharatan, mahasiswa nama. Dan balan buddha sahse ni mahime, awal tuh hati kuda ada roh rahat tu nama. Awal tuh hati kuda sahmin nama, lah hati nama rahatan mahasiswa. Oh, pandit sahmin nama, setuju. So, pada sahmin nama sebagai. Bamun kita lekat lekat ni dah. Bami ni agak balap orang tu ni loko sahmi na hasil hati ni. Ready kau tu? Cuti awal tu hati. Bamun tu bayar na mie kau tu mie. Podi. Ada tipis je foto bola kau adik kiri punya. Bima elal pedulah kau adik kiri. Mie kau tu? Rahatan na hasil. Ada penuh ma podi. Penuh ma ini punya. Dah ni. Bami tu dia punya.
දැන් ගියාම සාරි පුත්‍රයන් ආසේ ආයි වැඩි. වැඩලකුවා මේ හතර නමකින් මම උදේ. ආයි වැඩි. දෙවෙනිදේ වැඩක් මම එන්න ගියා මොකලස් ස්වාමීන් වහන්සේට. උන්වහන්සේ කෝ මේ හතර නමකින් දැන් බැරි මුදල බැමිණේ කෝ දැන් ලොකු බමුණෙක්වත් ගියනො නේද? බමුණක් කියන්නේ නැනකොට මෙන්න පඬු පුල් ආසනන වෙනවා සාරි රජතුමා. ගියයි මේ හතර නමට රහතන් වහන්සේට දාන දෙන්නේ. අපහසුටපත් කමු දිනා. එතුමත් තා බමුණ වෙස් මාලගෙන යාදරන දැන ඇවිල්ලා ලොකු බමුණා විදිහට හිටියා. අර මා උපාසක දැනට ආවනේ කවුද? සද්දේ රජතුමා. වඩම්මගෙන ගියා. ගිහිපුවා සද්දේ රජතුමා කියන බමුණා වැන්දාර ස්වාමීන් වහන්සේ හතරක්. වැඳලා බිමි මේ මොන බමුණේ? මේ පොඩි ළමයි වගේට වැන්දක්. මේ බමුණා අදින එළියට වැඩන්නේ මේ බමුණා කියලා දැන් නෝණ එක කිහිල්ල ගියාලගෙන මහත්යාගේ කිහිල්ල උස්සනවා. අදින වදින එන්නෙම නැහැ. අමාරුවෙන් ගිහිලා දැම්මත් මොකද වෙන්නේ? ආයෙ ඇවිල්ලා තන වාඩිලා ඉන්න එකපාරේ. ඒ යෝදි බල තියෙන දෙ දෙවියන්ට. දෙතුන් පාරෙන්ද හරි කියන්නේ බැරිම දෙන සද්දුර එතු මහසට කරන එක. තන නැගලා ගෝ ගාව බැමිණට කිව්වා මේ ඉන්නේ ස්වාමීන් වහන්සේලා අතර නමට දාණේ දෙන්න. දාණ දුන්න ගමන් ස්වාමීන් වහන්සේලා මොකද කරේ? වහලේ සිදුරු හතරක් හදාගෙන පිට වෙලා වැඩි අහසින්. සද්දුර එතුමත් පොත් බිත්ති හිල් කරන් වැඩි. දැන් ඒකේදර සිදුරු කීයේ? පහයි. රහතන් වහන්සේ ලඳුර ගන්න බැරි වෙච්ච නිසා තමයි කේසි සිදුරුනේ. නැත්නම් සිදුරු කරන්නේ දැනගන්න තමයි උඩින් ගියේ. එහෙනම් පොඩි කියලා නෑ මේ බුදුසසුනේ රහතන් වහන්සේ වැඩ සිටියා. මම පළවෙනිම මන්නේ බැග පින. දැන් එහෙම නැති වෙන්න ලොකු උනත් රහත් වෙන්න බෑ. දැන් මොකෝ පින මදි නිසා. බහුල වශයෙන්ම නෑ රහත් වෙන්න දැන්. ඒක කියන්න පුළුවන් බෑ නේද? ඒක නිසා රැවටෙන්න නම් එපා. රැවටෙන්න අවශ්‍ය නෑ. දැන් පෙරුම් පුරාගෙන පාරමී දරව පුරාගෙන ඉන්ද්‍රිය ධර්ම බල ධර්ම දිනු කරගෙන බොච්චංග ටික වඩා දිනු කරගෙන අපි මේ යනකොට අපිට කවදා හරි ධර්මයේ අවබෝධයක අනාගතේ වෙයි කල්ප ගණනයි තව දන්නේ කියන්න බෑ හරියටම කියන්න බෑ බොහොම කලාතුරකින් ඉන්නවා මේ ජීවිතේ සෝවාන්වත් වෙන්න පුළුවන් ඉන්න පුළුවන් නැහැ කියන්නේ නැහැ ඒතර ඒකත් වැරද්දක් වෙන නමුත් අඩුයි බහුල වශයෙන් නේද දහස් ගණන් එහෙම නැහැ දැන් එක්කෙනයි දෙන්නයි අතලොස්ස දැන් ගොඩාක් ඉන්නේ රැවටිච්චය සෝවාන්නයි කියලා රැවටිච්ච නම් ඉති ලක්ෂයක් විතර ලංකාවේ ඇතිද උපාසිකවද ගොඩක් කියලා ලක්ෂෙන් 90000ක්ම කවුද උපාසිකාව උන්දල තමයි ඉන්නේ රැවටිලා ඉතින් අපි බණ ගුවත් පිළිගන්නේ දැන් මොකද සෝවන්නේ දැන් ඔය ඔකිට පො අඩු වැඩි වෙනවා සෝවන්නේ චිරව තමයි කෙලෙස් ඇති වෙනවා නේද ආයි මම මගේ මගේ ආත්ම වෙනවා ආයි වැරදිලා ඉන්නේ නැති නේද සෝවන්නේ චිකන ඒ බොරු සෝවන ඒ සෝවන්නේ දැනට මාත් ගියා දවස් 4 ගිහී භාවනා ටික ඔක්කොම දුන්නා අන්තිමට කෝවා ඔළුව ආනාපාන වඩන්න කෝ හයියෙන් හුස්ම අදින්න කෝ මේ මොනේ අතරක නැතනේ හයියෙන් අදින්න අදිනකොට හුස්ම හිට මේට එකපාරට ඔළුව මෙහෙම වෙලා මෙහෙම වෙන්න ඕනේ කොහොම වෙන්න මෙහෙම වෙලා මෙහෙම වෙන්න ඕනේ එහෙම ගැස්සුනත් ඔළුව ඒක තමයි සෝවාන් ඵල සමාපatti සාදු කියන්න එපා මොකද ඒ සෝවාන් කොහොම රටක අපි ඉන්නේ මම මේ ගියේ මොකටද මේ උපාස කම්මණ්ඩල කොහොමද සෝවාන්නේ කියලා බලාගෙන ඉන්න දැන් මම දන්නවා ඒක රහස දන්නවා දැන් මම හැමතැනම කියනවා රැවටෙන්න එපා අනේ මම නම් සෝවන්නේ නෑ මම රහස දැනගෙන මම ආවා එහෙනම් මේ ගෑනුන්දලට සෝවන් කරන්නේ හාමුදුරු එහෙම තමයි ඔළුව යනවා පැරදෙනවා වැටෙනවා ඔබ සතුටු වෙන්න මේ පුතච්චන භාවය අපිට වාසනාවන්තයි සතුටු යයි ඔය බොරු සෝවන් බලවලට පත් වෙලා වලිගපා කරනට වඩා හොඳයි තියෙන තැන ඉඳගෙන ශ්‍රද්ධාව දිනු කරන් නිවන් මාර්ග වඩන එක නම් මිනිවන් මොද කියලා අර කිව්වා වගේ අසලොම විදින වගේ අමාරු වැඩ අවබෝධ ඥානය ලැබෙන එක කල යන්න ඕනි පෙරම් පුරන්න ඕනි සාරා සංකල්ප ලක්ෂය පෙරම් පුරලා අපේ බුදුරජාණන් වහන්සේ බුදු වුණේ ඒකා සංකල්ප ලක්ෂය පෙරම් පුරලා සාරිපුත්ත මහමුගලන් ස්වාමීන් වහන්සේලා අග්‍ර ශ්‍රාවකතුමන් වුණේ කල්ප ලක්ෂය පෙරම් පුරලා ආනන්ද නන්ද ආදී මහරහතන් වහන්සේලා රහත් උනේ එහෙව් ලෝකේ සසරේ අපි හදනවා දවස් 4න් සුවාන් පුළුවන් හොඳට කල්පනා කර නිවනට අපි කැමති දුක වැඩි තමයි නමුත් එහෙමයි කියලා වැරදි මාර්ගයේ වුත් වෙන්නේ අන්ධකෙන් කිරිගත්තු වගේ තමයි මේ නිවන් දකින්න ලැබෙයිද ලැබෙන්නේ නැහැ එහෙනම් අනුතුරු තියෙන සමයක අපි සිහි කරන්න ඕනේ ස්වාමීන් වහන්සේ ලෙච්චර චූටි වයසේ රහත්ුනේ මොකද පින නිසා එකම රහස පාරමිතාව නම් බාරමි දියුණු කරන නිසා තමයි ඒ අවුරුදු 7 රහත් වෙලා නිවන් අවබෝධ කරගන්න ලැබුණේ එහෙනම් අපි ප්‍රාර්ථනා කරමු අපි මේ අහන බණ කියන බණ ප්‍රඥා පාරමිතා වේවා අපි මේ පූජා කරන දාන අපිට නිවන පිණිස වේවා දාන පාරමිතා වේවා අපි රකින සීල සීල පාරමිතා වේවා අප වියදම් කරන ධනය අතහරින කාමයේ නිකම්ම පාරමිතා වේවා
මේ කරන වීරිය විරිය පාරමිතාව. පැය දෙකක් දවසුවා ඊට වැඩියක් ඉවසන්නේ නැති ශාන්ති පාරමිතාව. මේ සත්‍ය වචනේ දැන් අපි වරොන්තුනා මම වරොන්තුනා බණ කියනවා කියලාද ඔබ වරොන්තුනා මේ විදියට ලෑස්ති වෙලා ඉඳනයි කියලා දෙගොල්ලොම සත්‍ය රැක්කා. අසවල් දවසේ දානයක් දෙනවා කියලා වරොන්තුනා අද ගෙනල්ලා පූජා කළා සත්‍ය රැක්කා. සමහර අය දෙන්නේ නැහැ. වරොන්තු වෙනවා දෙන්නේ නැහැ. සත්‍ය රකින්නේ අදිෂ්ඨාන කරන්නේ මේ වර්ෂයේ දාන හැදෙමු කරනවා කියලා අන්න අද කරගත්ත අදිෂ්ඨාන පාරක්. ඊළඟට මෛත්‍රිය මේ ස්වාමීන් වහන්සේ කරේ මෛත්‍රිය නිසානේ ගෙනත් පූජා කරන්නේ. ඒක ස්වාමීන් වහන්සේ බණ කිව්ව ඔබ කරේ මෛත්‍රිය නිසා. මෙත්තා පාරමිතා උපේක්ෂා පාරමිතා සැප දුක දෙකේ මැද හත් වුණා. එහෙනම් අපිට අද දවසේ මේ පැය ගණනාව පුරාම දැන් මෙතෙන්ට ආවේ 10ට නම් 10 ඉඳන් පහ මාර විතර වෙනකම් දැන් අපි දිනු කළේ මොනවද? දස පාරමී ධර්ම. ශ්‍රද්ධාව දිනු වුණා, සිහිය වැඩුණා, විරිය වැඩුණා, සමාධිය වැඩුණා, ප්‍රඥාව, ඉන්ද්‍රිය ධර්ම පහ දිනු වුණා. ඉන්ද්‍රිය ධර්ම බල ධර්ම දක්වා දිනු කරගන්න අපි ඕනේ. ඉතින් ශ්‍රද්ධා ඉන්ද්‍රිය දිනු වුණා. එරදිපාද සතර ඡන්ද කැමැත්ත චිත්ත සිත විරිය වීරේ විමස නුවණ දියුණු වුණා. සම්මප්පදාන වීරිය සතර වීරිය කියන එකත් දියුණු වුණා. සතර සතිපට්ඨාන දියුණු වුණා. සත්‍තිස් බෝධිපාශික ධර්ම වැඩුවසේ මේ ධුණ ධර්ම වැඩිීමේ පින අපට ඒකාන්තයෙන් පාරමී ධර්ම වෙලා මට මා ප්‍රාර්ථනා කරන බෝධිය පිණිස වේවා. මාගේ ආචාර්ය උපාධි ගුරු දෙවියන් වහන්සේලා වෙන අතිපූජනීය මාතර ඥානාරාම ලොකු ස්වාමීන් වහන්සේට, කඩවැද්දේ ශ්‍රී ජිනවා සර්දන් ලොකු ස්වාමීන් වහන්සේට, නාවිනි අරිදම්මා අභිදාන ලොකු ස්වාමීන් වහන්සේට මතු ප්‍රාර්ථනා කරන ලෞතුරා බුදු බව පිණිස වේවා. ස්වාමීන් වහන්සේලටත් බොහෝ සත්‍යයන් පිට වෙන ලැබේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. අපිට ශ්‍රාවකයන් වශයෙන් කවදා හෝ එවැනි බුදු සසුනකම නිවන් දකින්න ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා.